ආහා මේ බඳිනකන් අතේ දුරින් හොඳේ. චුච් ගාන සද්දයක් ඇහුණා. ඒක රස්නේ ඇති අම්මයාට මං දැන්නේ ගෙනත් දුන්නේ. Good night aunty. Good night. ආහා මී බඳිනකන් අතේ දුරින් ඈ. ජොසියා දැන් ඔයා පොඩ්ඩක් වෙලා ඉඳලා ගියා නම් හරි නේද? හූනත් චුච්චුක් ගෑවනේ. පළාතටම කරන්ටුත් නෑ. මචං මේ අදත් මං සිග්නල් එක දුන්න ගමන් උඹ වෙනද වගේ ලස්සනට වයර් එක කපන්න ඕනේ ආ. හරි හරි මචං. නෑ නෑ නෑ. බෑ බෑ බෑ. වැඩේ දියන් ආ එලකිරි වගේ. හරි බා. මැසේජ් නෙමේ කොල්ලෝ කෝල් කරලා කිව්වත් ඉතින් ආයි වැඩක් නෑ. මේ මුළු ගමටම කරන්ට් එක ගියත් ආයි මේ ගෙදරට කරන්ට් එක යන්නේ නෑ. ඔබ දන්නවද මේ අම්මගේ කොණ්ඩේ පැහුනේ පීනසේට නෙමේ බං. දවස් 3-4ක්ම උඹ එන දවසටම මේ ගෙදර කරන්ට් එක යනකොට මට සැක හිතුණා. අද කොහොමද මේ විතර ලයිට් තියෙන්නේ? මම ගෙදරට ගුඩ්වි රෙසිඩෙන්ෂල් සෝලාර් ඉන්වර්ටර් එකයි ලින්ක්ස් බැටරි එකයි දැම්මා. ඉතින් කරන්ට් ගියාට කිසි ප්‍රශ්නයක් නෑ. ග්‍රිඩ් පවර් එකෙන් බැටරි පවර් එකට මාරු වෙන්න යන්නේ මිලිසෙකන්ඩ් 4යි. තප්පර 10කට 100ක අවුට්පුට් එකක් දෙන්න පුළුවන් හින්දා AC, washing machine, motors smooth එකේ රීස්ටාර්ට් වෙනවා. මැනුවලි ස්ටාර්ට් කරන්න දෙයක් නෑ. පවර් කට් ප්‍රශ්න නැතුව සැහැල්ලුවෙන් ගෙදර ඉන්න පුළුවන් ස්මාර්ට් ලොං ටර්ම් සොලියුෂන් එකක් තමයි මේක. ජොසියා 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 අනේ බං මං වයර් එක කපලා බිමට වයිද්දි ගමේ මිනිස්සු මාව දැක්ක බං. උම්මගේ පස්සෙන් පන්නනවා බං. මාව බේරගනින්කෝ බං. නංගි මේ පොඩ්ඩක් අල්ලගන්න. මේ අතේ දුරින් හොඳේ මං යාව.